Hello guys, කොහොමද ඉතින් ඔයාලට? ඉතින් ෆොරෙක්ස් ස්ටොක් මාකට් එක ට්‍රේඩින් කරන්න අනිවාර්යෙන් බ්‍රෝකර් කෙනෙක් නැතුව පුළුවන්ද? අද අපි කතා කරමු මොකද්ද මේ බ්‍රෝකර් කියන්නේ කියලා. ඉතින් guys, broker කියන්නේ ට්‍රේඩර්ස් සහ මාකට් එක අතර තියෙන මිඩල්මන් එකක්. ඉතින් buy sell orders market එකට යවන්නේ මෙන්න මේ බ්‍රෝකර් ප්ලැට්ෆෝම් එකක් හරහා. උදාහරණයක් විදිහට ඔයා ට්‍රේඩින් ඇප් එකෙන් යූරෝ USD බයි කරනවා නම් ඒ ඕඩර් එක මාකට් එකට කන්ටැක්ට් කරන්නේ මෙන්න මේ බ්‍රෝකර්. ඉතින් guys, forex start කරන්න කලින් රිලයබල් බ්‍රෝකර් එකක් තෝරගන්න එක හරිම වැදගත්. ඉතින් මේ වගේ ට්‍රේඩින් වීඩියෝ දැනගන්න අනිවාර්යෙන් මාව ෆලෝ කරලා තියාගන්න. මතක ඇතුව කමෙන්ට් එකකුත් දාගෙන යන්න. එහෙනම් ඔයාලා හැමෝටම good luck. Hello guys, කොහොමද ඉතින් ඔයාලට? ඉතින් ෆොරෙක්ස් ස්ටොක් මාකට් එක ට්‍රේඩින් කරන්න අනිවාර්යෙන් බ්‍රෝකර් කෙනෙක් නැතුව පුළුවන්ද? අද අපි කතා කරමු මොකද්ද මේ බ්‍රෝකර් කියන්නේ කියලා. ඉතින් guys, broker කියන්නේ ට්‍රේඩර්ස් සහ මාකට් එක අතර තියෙන මිඩල්මන් එකක්. ඉතින් buy sell orders market එකට යවන්නේ මෙන්න මේ බ්‍රෝකර් ප්ලැට්ෆෝම් එකක් හරහා. උදාහරණයක් විදිහට ඔයා ට්‍රේඩින් ඇප් එකෙන් යූරෝ USD බයි කරනවා නම් ඒ ඕඩර් එක මාකට් එකට කන්ටැක්ට් කරන්නේ මෙන්න මේ බ්‍රෝකර්. ඉතින් guys, forex start කරන්න කලින් රිලයබල් බ්‍රෝකර් එකක් තෝරගන්න එක හරිම වැදගත්. ඉතින් මේ වගේ ට්‍රේඩින් වීඩියෝ දැනගන්න අනිවාර්යෙන් මාව ෆලෝ කරලා තියාගන්න. මතක ඇතුව කමෙන්ට් එකකුත් දාගෙන යන්න. එහෙනම් ඔයාලා හැමෝටම good luck.